ඒක නම් ඉතාමත්ම අපි හැමෝම අවධානය යොමු කරන්න ඕන ප්‍රශ්නයක් තමයි ඔබ ඇහුවේ. දැන් අපිට අපේ රටේ අපි මේ රටට හරි ආදරේ, අපේ ජනතාව ඉතාමත්ම ලෙන්ගතු කමින් කටයුතු කරනවා. ඉතින් අපිට මේ ඩෙන්ගු රෝගය පාලනය කරන්න අපිට අපි රජයක් වශයෙන් කරන්න ඕනේ කාර්යභාරයක් තියෙනවා. ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කරන්න පුළුවන් ඕනේ කාර්යභාරයක් තියෙනවා. ඒක තමයි මම ඔය දැන් ඉස්සෙල්ලා කිව්වේ. ඒ වගේම කෞශි අපි මහ ජනතාව වශයෙන් තමයි ලොකුම කාර්යභාරය සිද්ධ කරන්න වෙන්නේ මේ රෝගය පැතිරීම වළක්ව ගන්න. ඒක තමයි ලොකුම කාර්යභාරය. ඉතින් මං හිතන්නේ කෞශි මේක මේ කාලේ ඉතාමත්ම වටිනා කාලයක් ඒ පිළිබඳ අවධානය යොමු කරන්න. ඔබගේ ගෙදර ඔබ හුඟක් අය මං හිතන්නේ ගෙදර මේ නිකන් කාලේ ගත කරනවා. ඉතින් ඒ වෙලාව ඔයගොල්ලන්ගේ ගෙවත්ත සුද්ධ කරගන්න, ඒ වගේම ඔයගොල්ලන්ගේ දරුවෝ මේ දවස්වල ගෙදර ඉන්නවනේ. ඉතින් දරුවන්ටත් ඉතාමත්ම හොඳයි මේක හොඳ අභ්‍යාසයක්. ඒගොල්ලන්ගේ අවධානය මේ කෙරෙහි යොමු කරන්න ඕනේ. එතකොට පාසල පටන් ගත්තහම මේ දරුවෝ ගිහිල්ලා ඒගොල්ලන්ගේ පාසල් වත්ත සුද්ධ කරගනි මේ විදිහට. ඔයගොල්ලෝ ආදර්ශමත්ව දෙමව්පියෝ දරුවන්වත් සහභාගී කරවගෙන තමන්ගේ ගෙවත්ත හොඳට සුද්ධ පවිත්‍ර කරගන්න. මොකද අපි නොදැනුවත්ව ටිෂු බෑග්ස් වගේ දේවල්, මූඩි, ඒ වගේම නොයෙකුත්.